සම්මා සම්බුදු සරණයි සුපින්වත් ඔබ සියලු දෙනාට. හිරු උදාවන්නේ නම් පමණක් සඳු දිදුලයි. ගංගා ගලා යන්නේ නම් පමණක් සයුරු රළ පෙරළේ. ආශ්වාස කරන නිසාම ප්‍රශ්වාස කරන්නේ. ශේෂ වූ ප්‍රාණය ජීවත් කිරීම සඳහා මනුෂ්‍යයාට වගකීමක් පැවරී තිබෙන. අතීත වර්තමාන අනාගත යන්නා වූ ත්‍රිවිධ කාලයටම පොදු වූ එකම සනාතන ධර්මය අනිත්‍ය දහම පමණක් බව සිහි තබා ගනිමින් අපි සූදානම් වනවා මුළු ලොවටම ධර්මය සම්ප්‍රේෂණය කරන්නා වූ බෞද්ධ ආරූපවාහිනී තුළින් අද දිනේදී තවත් අංජලි කරණීය වූ මහා නායක ස්වාමීන් වහන්සේ කෙනෙක් පිළිබඳව තොරතුරු ඔබට ගෙනෙන්න. අද මහරගම වජිරඥාන ධර්මායතනයේ සිටයි අපි මේ පුවත් ඔබ වෙත ගෙනෙන්නේ. පූජ්‍යපාද නිති නිරන්තරයෙන් සකල ලෝකවාසීන්ගේ ගෞරවාදරයට පාත්‍ර වන්නා වූ මහරගම ශ්‍රී ධර්මායතනාධිපති ශ්‍රී ධර්මරක්ෂිත වංශාලංකාරා විධාන උපාධ්‍යාය පූජ්‍යපාද අති ගෞරවනීය අම්පිටියේ ශ්‍රී රාහුල ගෞරවනීය නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ පිළිබඳව තොරතුරු ගෙනෙන්නට අපි සූදානම්. එසේනම් සුපින්නතුලි අපි යමු ඒ උත්තම ගණයේ ගෞරවනීයක යතිවරයාණන් වහන්සේ පිළිබඳව තොරතුරු සොයා. මනුෂ්‍ය චිත්ත සංතානගත අනේක විද සිතුවිලි නිරන්තරයෙන්ම කුසල අකුසල වේදයකින් තොරව ඉපදෙනවා. ඒ ඉපදෙන සියලු සිතුවිලි කුසල චෛතසිකයන් බවට පරිවර්තනය කරගන්නට අපට නිරන්තරයෙන් විහාරස්ථානයකට ඇතුල් වූ වහාම නෙතකට එන්නේ චෛත්‍ය රාජාණන් වහන්සේ. මහරගම ශ්‍රී ධර්මායතන තුලත් ප්‍රථමයෙන්ම නිර්මාණය වුණේ මේ පසකින් පෙනෙන උතුම් වූ චෛත්‍ය රාජාණන් වහන්සේ. සසුන නමැති උතුම් විලෙහි විකසිත වූ සුපිරිසිදු ශීලගුණ වාසනා ඇති පියුමක් බඳු වූ අම්පිටිය නම් ගම්පියසෙහි උපත ලද ශ්‍රී රාහුල මහා යතිවරයාණන් වහන්සේ තුනුරුවන් සරණින් බොහෝ කල විරාජමාන වෙත්වා. මහරගම ශ්‍රී වජිරඥාන ධර්මායතනාධිපති
අතිපූජනීය අම්පිටියේ ශ්‍රී රාහුල නායක මාහිමිපාණන් වහන්සේගේ ජන්මදිනයයි. අතිපූජනීය ලොකුහාමුදුරන් වහන්සේ සියවන වියට පා තැබීම අද දවසේ සිදුවන්නේ. මේ වගේ අවස්ථාවකදී තුනුරුවන් සරණින් අතිපූජනීය ලොකුහාමුදුරන් වහන්සේට කායික මානසික සුවතාවය චිරජීවනයේ සැලසේවා කියලා පළමු කොටම ප්‍රාර්ථනා කරනවා. සිසු පිරිස වගේම සදහැවත් දායක දායිකාවන් කොයි කාගේ ඒ කායන බලාපොරොත්තුවයි. අතිපූජනීය ලොකුහාමුදුරන් වහන්සේ පරම පූජනීය පැලෑනේ සිරි වජිරඥාන මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ ඉතාම වටිනා ශිෂ්‍ය පුත්‍රයන් වහන්සේ නමක් විදියට මතක් කරන්නට පුළුවන්. පරම පූජනීය පැලෑනේ සිරි වජිරඥාන මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ ළඟින්ම දීර්ඝ කාලයක් සිටමින් මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේට සියලු වතාවත් සිදු කරමින් උපස්ථාන ආදී කටයුතු සිදු කරමින් ක්‍රියා කරලා ඒ වගේම අපේ අතිගෞරවනීය ලොකුහාමුදුරන් වහන්සේ වෙතින් ලබන්න ඕන අවවාද අනුශාසනා බොහොම හොඳින් ලැබීමේ උතුම් වාසනාව අම්පිටිය ලොකුහාමුදුරන් වහන්සේට ලැබුණා. පැලෑනේ මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ නිතර දීපු අවවාදයක් තමයි පෙන්වීමට නොව සැබෑවටම සියලු කටයුතු සිදු කරන්න කියන එක. ඒ පැලෑනේ මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ දීපු ඒ වටිනා අවවාදය අපේ අතිගෞරවනීය ලොකුහාමුදුරන් වහන්සේ බොහෝම හොඳට අකුරටම පිළිපැද්ද කෙනෙක් විදියට මතක් කරන්නට පුළුවන්. අතිගෞරවනීය ලොකුහාමුදුරන් වහන්සේ අපේ අපවත්ී වදාළ පරම පූජනීය මඩියේ ශ්‍රී ප්‍රඥාසීය මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ සමග දැඩි සම්බන්ධයක් පැවැත්වුවේ. ඒ පැවිදි සහෝදරත්වයේ ප්‍රතිඵලයක් විදියට තමයි මහරගම ශ්‍රී වජිරඥාන ධර්මායතනය බිහි වුණේ. අපවත්ී වදාළ පරම පූජනීය පැලෑනේ ශ්‍රී වජිරඥාන මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ නිතර මතක් කරපු කාරණාවක් තමයි සිල්වත් ගුණවත් භික්ෂු පරපුරක් හදන්න ඕනේ කියන එක. ඒක පැලෑනේ මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ සිතේ තිබිච්ච බලවත් කැමැත්තක්. එහෙම වුණත් මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ රෝගාතුර වීම නිසා ඒ කටයුත්ත සපුරා ගන්නට නොහැකි වූ බව විවිධ අවස්ථාවල ප්‍රකාශ කරලා තිබුණ බව අපි දන්නවා, අපි අහලා තියෙනවා. ඉතින් ඒ අදහස මුදුන් පමුණුවා ගන්න තමයි ගුරු පූජාවක් විදියට කටයුතු කරුණු කාරණා සලකා බලා තමයි මහරගම ශ්‍රී වජිරඥාන ධර්මායතනයේ අපේ අතිගෞරවනීය මඩියේ ශ්‍රී ප්‍රඥාසීය මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ අතිගෞරවනීය අම්පිටියේ ලොකුහාමුදුරන් වහන්සේගේ එකතුවෙන් ආරම්භ කරන්නට යෙදුණේ. ඉතින් අපේ ශාසන සේවක සමිතිය ඒ සඳහා පූර්ණ අනුග්‍රහය දැක්වුවා. ශ්‍රද්ධාවන්ත පින්වතුන්ගේ විවිධ ආධාර උපකාරත් ඒ සඳහා ලැබුණා. ඉතින් මේ වගේ ආයතනයක් ආරම්භ කරනකොට විශාල කැපවීමක් කරන්නට ඕන. අපි අපවත්ී වදාළ මහානායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ රටේ ලෝකයේ විවිධ ප්‍රදේශවල වැඩම කරමින් මහා ධර්ම දූත මෙහෙවරක යෙදුණා. මිනිහා නොහදා රට හදන්නට බැහැ, මිනිහාත් හදාගනිමින් රටත් හදාගනිමු කියන ඒ තේමා පාඨය මුල් කරගෙන දීර්ඝ සේවාවක යෙදුණා. ඒ සියලු කටයුතු බොහොම නිදහසේ සිදු කරන්නට
අපේ මහානායක ස්වාමීන් වහන්සේට අවස්ථාව ලැබුණේ අපේ අතිගෞරවනීය අම්පිටි ලොකුහාමුදුරන් වහන්සේ සෙවණැල්ලක් වගේ ඉඳගෙන මේ ධර්මායතනයේ සියලු කටයුතු වල වගකීම කරට අරගෙන සියලු කටයුතු කැපවීමෙන් පේවීමෙන් බොහොම හැඟීමෙන් සාසනික දයාවෙන් සිදු කරන්නට යොමු වුණ නිසා සිදු කළ නිසා තමයි මේ සේවාවන් බොහොම පුළුල් විදියට මහානායක ස්වාමීන් වහන්සේට සිදු කරන්නට අවස්ථාව ලැබුණේ. ඉතින් ඇත්තටම අපේ මහානායක ස්වාමීන් වහන්සේ පිළිබඳව දැන් ඕනෑම කෙනෙකුට කරුණු කාරණා දැනගන්නට අවස්ථාව ලැබෙන්නේ මහානායක ස්වාමීන් වහන්සේගේ ජන්ම සත සංවත්සරයේ යෙදීම නිමිත්තෙන් ආරම්භ කරන්නට යෙදුන මේ කෞතුකාගාරයේ ඉතිහි සියලු තොරතුරු රැස් වෙලා තියෙනවා, තැම්පත් කරලා තියෙනවා. ඒකත් මේ වෙලාවේ මතක් කරන්නට ඕන. ඉතින් ඒ වගේම අපේ ලොකුහාමුදුරන් වහන්සේ බොහොම තදින් විශ්වාස කරපු දෙයක් තමයි අවවාද දෙනවට වඩා සිසු පිරිස යහමග යවන්නට හොඳම ක්‍රමවේදය ආදර්ශ දීමයි කියන එක. ලොකු හාමුදුරුවෝ හැම වෙලාවකම ක්‍රියා කළේ ආදර්ශයෙන් සිසු පිරිස යහමගට ගන්නටයි. ඉතින් මේ වෙලාවේ අපි තුනුරුවන් සරණින් තුනුරුවන් පිහිටින් අපේ අති උතුම් ලොකු හාමුදුරන් වහන්සේට කායික මානසික සුවතාවේ චිරජීවනයේ ඉතාමත් හොඳින් ඒකාන්ත වශයෙන්ම සැලසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. දෙදහස් දහතුන වසරේ දෙසැම්පර් පස 25 වන දිනට අම්පිටියේ ශ්‍රී රාහුල මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේ උපතින් වයස 100ක් සම්පූර්ණ වේ. වයස 22 දී 1936 වසරේ මැයි 6 වන දින පැවිදි බවට පත්ව මේ වන විට 77 වසරක් ස්වකීය නිර්වාණ අවබෝධය සඳහා ජීවිතය කැපකොට උන්වහන්සේ වටහාගත් ධර්මයේ තුලින් ලක්වැසි ලක්ෂ සංඛ්‍යාත බුදු පැතිමතුන්ට දහම් වහරේ වස්වා දැනට වයෝවෘතව තමන් වහන්සේ පෝෂණය කළ සසුන්දරු බුදු පුතුන්ගේ උපස්ථාන ලබමින් මහරගම ධර්මායතනයේ වැඩ සිටින සේක. දෙදහස් 2014 වර්ෂයේ දෙසැම්බර් 24 වෙනිදාට අපේ අම්පිටියේ ශ්‍රී රාහුල මාහිමිපාණන් වහන්සේ මගේ දෙවන ගුරුදේවයන් වහන්සේ උන්වහන්සේ තමන්ගේ උතුම් ජීවිතයෙන් සිය වසක් සම්පූර්ණ කරනවා. ඉතින් මේ ඉතාම උතුම් විරල අවස්ථාවේදී අපේ උතුම් ලොකුහාමුදුරන් වහන්සේ පිළිබඳ මගේ මතකය ටිකක් අවදි කරන්නටයි මේ සූදානම් වන්නේ. මා මෙම ස්ථානයට පැමිණෙන්න පටන් ගත්තේ ඉතාම කුඩා කාලේ 1958 ඉඳලා මේ ආයතනය ආරම්භ කරපු අවුරුද්දේ ඉඳලා මගේ මෑණියන් ඇතුළු පවුලේ අය මේ විහාරස්ථානයට දාන දෙන්නට පැමිණියා. ඉතින් ඒ අවස්ථාවලදී මම අපේ ලොකුහාමුදුරන් වහන්සේ මුලින්ම දැක්කෙත් එහෙම ආපු ගමනකදී. ඒ දුටු මතින්ම මගේ හිතේ බලවත් සෙනෙහසක්, ආදරයක්, ගෞරවයක්, භක්තියක් අපේ ලොකුහාමුදුරන් වහන්සේ පිළිබඳව ඇති වුණා. ඒ පුංචි කාලේ අවුරුදු 7-8 කාලේ.
ඒ ලොකහාමුදුරුවන් වහන්සේගේ දර්ශනය දැකීම තමයි ප්‍රධාන වශයෙන් මුලින්ම මා පැවිදි වීමට යොමු කරේ කියලා කිව්වොත් මම හිතනවා ඒක නිවැරදි කියලා. ලොකහාමුදුරුවන් වහන්සේ ඉතාම කරුණාවන්ත කෙනෙක්. මෛත්‍රී පින්ඩයක් කියලා හඳුන්වන්න පුළුවන් උන්වහන්සේ. අපි පුංචි කාලේ උන්වහන්සේ මේ මහරගම සිරිවරඥාන ධර්මාර්ථයෙන් ආරම්භ කරපු අපේ ඒ ගුරුදේවයන් වහන්සේ මහානායක හාමුදුරු අපවත්ති වදාළ මඩිහේ පඤ්ඤාසීහ මහානායක මහිම්පාණන්සේ මගේ අනිත් ගුරුදේවයන් වහන්සේ සමඟ එකතු වෙලා තමයි මේ මහරගම සිරිවරඥාන ධර්මාර්ථය ආරම්භ කළේ. උන්වහන්සේලා ශාසන සේවක සමිතිය කියලා සමිතියක් පිහිටෙව්වා බම්බලපිටිය වජිරාරාමේ. ඒ දෙදෙනා වහන්සේම වැඩ ඉන්න කාලේ 1950 ගණන් වල අභාව ප්‍රාප්තවන්ට යෙදුණු උත්තර මන්ත්‍රී ඩී.එල්.එෆ්. පේද්‍රිස් මහත්මාගේ ප්‍රධානත්වයෙන් තමයි සභාපතිත්වයෙන් තමයි ඔය සමිතිය ආරම්භ කළේ. එදා ඉඳලා අද දක්වා මේ සමිතිය මගින් මහාර්ගම සිරිවජන යන ධර්මායතනය හරහා ලෝක ශාසන දෙකට කරලා තින සේවය අනන්තයි අප්‍රමාණයි. ඒ සියල්ලකටම මූලාධාර වූ මූලික වූ අපේ රාහුල ලොකුහාමුදුරන් වහන්සේ පිළිබඳවයි අපේ මේ සාකච්ඡාව. රාහුල ලොකුහාමුදුරන් වහන්සේ ඉපිදිලා තියෙන්නේ අම්පිටිය මහනුවර අම්පිටිය ග්‍රාමයේ සුප්‍රකට පවුලක් වූ රාජපක්ෂ පවුල. ඒ පවුලේ දරුවෙක් හැටියට ඉතින් කුඩා කාලේ පාසල් ගිහිලා තියෙන්නේ අම්පිටියේ සෙමිනේරියකට. ඒ කියන්නේ කතෝලික පූජකවරුන් පුහුණු කරන මධ්‍යස්ථානය. ඒකට තමයි ඒකෙත් තමයි අධ්‍යයනය කරලා තියෙන්නේ හිතෙන්දී. ඉන් පසුව උන්වහන්සේ නගර සභාවේ රැකියාවක් කළා ඉගෙනීම කරාට පස්සේ ඒ රැකියාව කරද්දී ඒ නගර සභාව මගින් ගව ඝාතනයට අනුබල දෙන යම් යම් ස්ථාන වලට පර්මිට් දෙන නිසා ඒ ගැන කලකිරිලා තමයි උන්වහන්සේ ඒ කාලේ ධර්මදාස රාජපක්ෂ තරුණ මහත්මයා රැකියාවට ආයුබෝවන් කියලා ගෙදරට ආවා. ඊළඟට උන්වහන්සේ අපි හැදුවේ ආදර්ශයෙන්. බොහෝ විට උන්වහන්සේ හරිම කැමති පිරිසිදුකමට. ඉතින් ඔය පැසේජ් වල මේ ධර්මායතනයේ යන ගමන් කුණුරුඩු පොඩි කෑල්ලක් තියනවා දැක්කොත් එක එක්කෙනාට කතා කර කර ඉන්නේ. උන්වහන්සේ එනට එන්න මේක අස් කරන්න කියලා කියන්න ඕන හැටි ඉඩ තියෙන පුළුවන්. කවුරුත් මුකුත් කියන්නේ නැහැ. මොකද උන්වහන්සේම පාත් වෙලා ඒක කුණු කෑල්ල අහුලගෙන ගිහිල්ලා කුණු බාල්දියට දානවා. අපිට කිව්වේ නැහැ කවදාවත් මේක කරන්න මේක කරන්න කියලා එහෙම. ඉතින් ඒව දැකපු අය අපිත් ඒ විදිහට පුරුදු වුණා. උන්වහන්සේගෙන් දඬුවම් ලැබපු හාමුදුරුවෝ ඒ දඬුවම් ලබන්න කැමති. මොකද එදාට විශේෂ සංග්‍රහල වෙනවා ටොපි චොකලට් එහෙම දෙනවා. මොකද ඇතුලෙන් හරි ආදරේ හරි දුකයි. දඬුවම් දුන්නට දුකයි ඇතුලෙන්. නමුත් හදාගන්නත් බෑනේ එහෙම නොකර. මං කියනවා දැන් බලන්න ඔය නමලා කොච්චර පිං කරලා දුගල මහනුනා නියමයේ ළඟදී බාලස් නමක් මහානායක හාමුදුරුවෝ මහනගලේ මම ආචාර්ය හාමුදුරුවෝ හැටියට ඉතින් බොහොම හොඳට ඉඳ කිසි අඩුපාඩුවක් නැහැ. අපි ඔක්කොම සුදුබ්බන්න පොත්පත් තරම් දෙනවා. කිසිම කරදරයක් නැහැ. ලෙඩක් දුකක් හැදුනා සබ්බල්නවා. මුදල් පරිහරණය ඌමන කරන්නේ මොකද මේ අපේ සමිතියේ දෙන ඕන දෙයක් කරන්න ලෑස්ති. ඉතින් ඒ නිසා හොඳට මහණ්ඩම් පෙරන්ට ඕන සිල්වත් දෙයක්. මොකද මෞඛ්‍යවත් වඳිනවනේ. මෞඛ්‍ය කොච්චර උසස් පින් කුඹුරු දෙකක්ද. ඉතින් මෞඛ්‍යවත් වඳින නිසා අපි පොඩි නමලා හොඳට ඉන්න ඕනි කියලා ආදරෙන් කියනවා. ටොෆි එක අදත් චොකලට් එකක් දීලා කිව්වා. ඒ විදිහේ මහා මෛත්‍රී පින්ඩයක් අපේ අම්පිටිය ශ්‍රී ලංකාඳුරන් වහන්සේ උන්වහන්සේගේ සේවාවන් අපිට දවස් ගණනාවක් කතා කරලවත් නිම කරගන්න බෑ. සමහර වෙලාවට පැලෑනේ මහානායක හාමුදුරන්ට බණ පොතක් කියනවා අහගෙන ඉන්න ඕන. එහෙම වෙලාවට අම්පිටිය රාහුල ලොකහාඳුරන් වහන්සේට කියනවා රාහුල මට මේ අහවල් පොතේ අහවල් සූත්‍රය කියවන්න. මට දැන් පේන්නේ නැහැ ස්පේන් නැහැ ඒක නිසා කියවන්න. අනේ ඉතින් මේ
පැලෑනි මහානායකහඳුකක් වයසයි. එහෙම කියවනකොට රාහුල හඳු කියාගෙන යනකොට පැලෑනි මහානායකහඳු නිින්ද ගියා. නිින්ද ගිහිල්ලා ඉඳෙද්දි රාහුල හඳු ඉතින් ඔන්න නවත්තලා ඉතින් බලාගෙන ඉන්නව යන්නේ නැහැ. හොඳටම රෑ වුණොත් කියලා දැන් රෑ වෙලා මහානායක හඳුනේ කියලා ඉතින් අවදි වුණාම ආයෙ ටික වාඩි වෙලා නෙමෙහාගෙන ඉන්නේ. ඉතින් ගැස්සෙලා අවදි වෙනකොට ආයෙ පාර පටන් ගන්නවා කියන්නේ. ඒ විදිහට කියලා ගාක් රෑ වෙනකනුත් කියලා හොඳටම මහානායක හඳුනට නිින්ද ගිහිල්ලා කියලා දැනුනොත් ඒක ආසනයට එක්කන් ගිහිල්ලා නිදි කරවලා රාහුල හඳුර යන්නේ. ඒ විදිහට. ඉතින් ඒක මහා පුදුම දෙයක්. මේ පුදුම ආකාර සැලකිලි දැක්වීමක්. ලොකු හාමුදුරන්ගේ නියපොත කැපීම, කකුල් වල නියපොත කැපීම, අත්වල ඇඟිලි වල නියපොත කැපීම, ඔය ආදී සියලු දේවල් අපේ ඒ ලොකු හාමුදුරන් වහන්සේ උන්වහන්සේගේ ගුරු දේවයන් වහන්සේට සිද්ධ කළා. බලන්න මේ කර්ම ඵල කියන ඒවා අපි කරන හොඳ නරක කර්මවල ඵල කොටසක් මේ භවයේ විදිහම ලැබෙනවා කියලා බණපොතේ තියෙනවානේ. අපේ ලොකු හාමුදුරන් වහන්සේ ඒකට හොඳම ආදර්ශයක්. අපේ ලොකු හාමුදුරන් වහන්සේ දැන් අවුරුදු 100ක් සම්පූර්ණ වෙලා ඉඳද්දී හොඳ යහපත් ශරීර සෞඛ්‍යයෙන් වැඩ සිටිනවා. උන්වහන්සේ ඇවිදින්න කියන්නේ එහෙම අමාරුයි. ඇවිදින්න කියන්නේ නැහැ දැන්. ඇඳේ හරි රෝදපුටුවේ හරි තමයි ඉන්නේ. නමුත් සෞඛ්‍ය පිළිබඳ සාමාන්‍ය ශරීර සෞඛ්‍ය ඉතාම හොඳින් පවත්වාගෙන යන්නේ. ඒ මොකද උන්වහන්සේගේ ශිෂ්‍යයන්ගෙන් අර තමන් වහන්සේ කරපු පුණ්‍ය කර්මය, තමන්ගේ ගුරුදේවයන් වහන්සේට කරපු සැලකිලි උපස්ථානවලට ඒකේ සම්‍යක් විපාක, යහපත් විපාක, අද යහපත් ප්‍රතිඵල අද උන්වහන්සේ භුක්ති විඳිනවා. තමන් වහන්සේගේ ශිෂ්‍යෝ උන්වහන්සේව රැක බලාගන්න ඒ තරම් ආදරෙන්, පොඩි දරුවෙක් බලාගන්නවා වගේ රැක බලාගන්නවා, අවශ්‍ය උපස්ථාන සියල්ලක්ම කරනවා. මෙතෙන්දී අපි ධර්මායතනයේ ශිෂ්‍ය ගණයා, ශිෂ්‍ය ස්වාමීන් වහන්සේලා අද වෙන විට ලෝකේ පුරාම රට රටවල්ව පැතිරිලා ගිහිල්ලා තියෙනවා, විසිරිලා ගිහිල්ලා සාසනික සේවාවන්ෙහිදී සිටිනවා. ඒ සියලුම ස්වාමීන් වහන්සේලාත්, මෙහි ඉන්න ස්වාමීන්, ධර්මායතනයේ ඉන්න ස්වාමීන් වහන්සේලා හැටියටත් අපි හැම දෙනාම ඒ දැනට රාහුල හාමුදුරන් වහන්සේව පණමෙන් රක්මින් ආරක්ෂා කරන දීපාලෝක පොඩි හාමුදුරන් වහන්සේට ණයගැති. දුර්ලභෝ මනුස්ස පටිලාභෝ. මනුෂ්‍යත්වය ලැබීම දුර්ලභ කාරණාවක් හැටියට අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තිබෙනවා. මනුෂ්‍යත්වය දුර්ලභව ලබන හැම කෙනාටම ලබන්නට පුළුවන් සැප දෙකක් හැටියට තිබෙනවා. සෑම මිනිසෙකුටම මේ ලෝකේ ලබන්නට පුළුවන් සැප දෙකයි. එකක් ගිහි සැපය, අනිත් එක පැවිදි සැපය. මේ සැප දෙකෙන් වඩාත්ම ශ්‍රේෂ්ඨ සැපය, දුර්ලභ සැපය තමයි පැවිදි සැපය. ලෝකේ ලබන්නට පුළුවන් සැප අතර වඩාත් ශ්‍රේෂ්ඨ, වඩාත් දුර්ලභ සැපය වන්නේ පැවිදි සැපය. බෝධිසත්ව ගුණෝපේත අතිපූජනීය අම්පිටියේ ශ්‍රී රාහුල නායක හාමුදුරුවන් වහන්සේ වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම සිල් නැන ගුණ පිරි මහා තෙරුන් වහන්සේ නමක් භව ශිෂ්‍ය පුත්‍රයන් වහන්සේලා හැටියට අප හැම දිනාම දන්න කරුණා. අරණ්‍යවාසී යෝගාවචර ජීවිතයක් අතිශයින්ම ප්‍රිය කළ අපේ ලොකු හාමුදුරන් වහන්සේ, අපේ ගුරු දේව උත්තමයන් වහන්සේ ගිහි පැවිදි දෙපිරිසටම කළා වූ සේවය අපරිමිතයි, අනූපමේයයි. ආදර්ශයෙන්ම සමාජය සුමගට යොමු කරමින් අල්පේජ්ජ ජීවිතයක්
ගත කළ අපේ ලොකු හාමුදුරන් වහන්සේට සියවසක් සපිරීම. උන්වහන්සේ සියවසක් සුජීවත්ව වැඩවාසය කරන්න පින් ඇති අවස්ථාවක් වෙලා තිබෙනවා. පරම පූජනීය පැලෑනේ ශ්‍රී වජිරඥාන මහානායක හාමුදුරුවන්ගේ ආභාෂයෙන් සංඝ සෝබන ගුණයන්ගෙන් පිරිපුන් අපේ ලොකු හාමුදුරන් වහන්සේ ඉංග්‍රීසි දැනුම, ඉංග්‍රීසි භාෂාව, එවැගේම සිංහල පාලි භාෂාව මේ දැනුමෙන් ඉතාම ඉහළින් වැජමින උතුමන් වහන්සේ නමක්. අඤ්ඤෝ මේ ආකප්පෝ කරණීයෝති, පැවිද්දන්ට ගිහි ආකල්ප දරන්නට පුළුවන්කමක් නැහැ. අපේ ලොකු හාමුදුරන් වහන්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ පරිදිම ආත්මාර්ථයේහි පරාර්ථයේහි යෙදවින් සිදු කළා වූ ලෝක සාසනික සේවාව දෙස බලන විට උන්වහන්සේගේ පැවිදි ආකල්ප කෙනෙකුට සිතා ගන්නට පුළුවන්. උදෑසන 4ට පාන්දරින්ම අවදි වන අපේ අති පූජනීය ගුරුදේවයන් වහන්සේ දවස ආරම්භ කරන්නේ පැයක් සක්මන් කරලා. පිණ්ඩපාතය නිසාම තමයි පැවිදි ජීවිතය රැඳිලා තිබෙන්නේ කියන කාරණාව. එනිසා උන්වහන්සේ අපේක්ෂාව උනේ, බලාපොරොත්තු උනේ පිණ්ඩපාතේ වඩින නැනගුණ පිරේ සංඝ පිරිසක් බිහි කර ගැනීම. ඒ සඳහා තමයි උන්වහන්සේ මෙවැනි උදාර කටයුතු ආරම්භ කරලා තිබෙන්නේ. ශ්‍රද්ධා සම්පත්තියත්, සීල සම්පත්තියත්, ඡාග සම්පත්තියත්, ප්‍රඥා සම්පත්තියත් තිබෙන යම්කිසි භික්ෂුවක් සිටිනවා නම් ඒ භික්ෂුව මේ සමාජයට, මේ ලෝකයට අතිශයින්ම වැඩදායකයි. හැම දිනාටම අතිශයින්ම ප්‍රියයි. දෙවි මිනිසුන් සියලු දෙනාටම ප්‍රිය වෙන්නේ ශ්‍රද්ධා, සීල, සුත, ඡාග, පඤ්ඤා කියන මේ ගුණයන්ගෙන් හෙබි සිල්වත්, ගුණවත් භික්ෂුන් වහන්සේ. එවැනි උදාර්ථර සංඝ ගුණයන්ගෙන් පිරි අපේ අතිපූජනීය අම්පිටියේ ශ්‍රී රාහුල ලොකු හාමුදුරන් වහන්සේට නිදුක් නිරෝගී සුව, දිගාසිරි සම්පත් ලැබේවා. උන්වහන්සේටත් පිනතුන් සියලු දෙනාටමත් සිරුවන් සරණින් සියලු යහපත සිද්ධ වේවා. පුහුදුන් ගැමි මනස පෝෂණය කිරීම උදෙසා උත්තරීතර වූ ධර්මය බෙදා දීමේ අදිටනින් ගෞරවනීය ස්වාමීන්ද්‍රයන් වහන්සේ විසින් නිර්මාණය කළ විහාරස්ථාන බොහෝයි. ඒ අතර මහනුවර ප්‍රේම්රෝස් වජිරාරාමය, බෝවලවත්ත වජිරාරාම ආරණ්‍ය සේනාසනය, අඹකොටය දිගන ශ්‍රී සුගත තපෝවනය, අනුරාධපුරය කටුපොත කන්ද ආරණ්‍ය සේනාසනය, පේරාදෙණිය විශ්වවිද්‍යාල විහාරස්ථානය, මහෝය උණුවතුර බුබ්බුල විහරගල ආරණ්‍ය සේනාසනය ආදී ගෞරවනීය ස්වාමීන්ද්‍රයන් වහන්සේ විසින් ආරම්භ කරන්නට යෙදුණා. ගෞරවනීය ස්වාමීන්ද්‍රයන් වහන්සේ හුදීජන පහන් සංවේගයේ උදෙසා රචනා කළ ග්‍රන්ථ සංඛ්‍යාව ඉමහත්. වජිරඥාන මහානායක මාහිමියන්ගේ ශිෂ්‍යයෙකු ලෙස ආදරයට ගෞරවයට පාත්‍ර වූ රාහුල මාහිමියන් ලන්ඩන්
මැට්‍රිකියුලේෂන් විභාගයේ සමත්ව තරුණ වයසේම පැවිදි වී මුළු ජීවිතේම සසුනට කැපකොට භික්ෂු ශීලය දිවි දෙවැනි කොට රැකගත් බව අපි ප්‍රත්‍යක්ෂයෙන්ම වටහාගෙන ඇතෙමු. 1948 වසරෙහි මිරිස්ස ගල්කඩුව වත්තේ කුටියක වස් වසමින් වැඩ සිටි සමයෙහි මාස 3කට වැඩි ඒ වස් කාලය තුළ උන්වහන්සේ මිරිස්ස ද්විභාෂා මිශ්‍ර පාසලේදී සතිපතා පැවැත්වූ ධර්ම දේශනා ඇසීමට සියලු දෙනාට හැකියාව ලැබින. ස්වකීය භික්ෂු ජීවිතයේ පූර්වාවතියේදී වජිරාරාම විහාරස්ථානයේ දහම් පාසලේද ප්‍රධානාචාර්ය ධූරය හොබවන්නට ගෞරවනීය ස්වාමීන්ද්‍රයන් වහන්සේ සමත් වුණා. මම 1950 වගේ කාලයේදී මමයි මගේ සහෝදරයයි සහෝදරයන් මේ පන්සලේ ආශ්‍රයට ආවා. ඇවිල්ලා අපේ ගුරුවරයෙක් හැටියට අපේ අම්පිටියේ ශ්‍රී රාහුල හාමුදුරුව තමයි අම්මා මාව එව්වේ සිංහල සහ බුද්ධ ධර්මයේ ඉගෙන ගන්න. එතකොට මට වයස සමහර විට 10ක් විතර ඇති. ඒ හම්බු වීමෙන් මගේ තාත්තා ඩීඑල් ෆ්‍රෙඩ්‍රික්ස් මැතිතුමා සහ අම්මා මැතිණිය ලොකු කිට්ටු සම්බන්ධයක් ඇති වුණා රාහුල ස්වාමීන් වහන්සේ එක්ක. ඊට පස්සේ අපේ තාත්තට තිබුණා බාන්ස් ප්ලේස් එකේ ඕල්කොට් ලොජ් කියලා නිවසක්. ඒක පිටිසරින් ළමයි විශ්වවිද්‍යාලය ඉගෙන ගැනීමට උදව් වීමට තැනක් ඉන්න හදපු තැනක්. එතනදී තමයි මූලික සාකච්ඡාව ඇති වුණේ මඩියේ පඤ්ඤාසේ හාමුදුරුවයි අම්පිටියේ රාහුල හාමුදුරුවයි එක්ක මෙහෙම ධර්මායතනයක් හදන්න ඕනේ කියලා. මේ පැනෑනි වජිරඥාන හාමුදුරුවන්ගේ උපදෙස් අනුව එහෙ තමයි පළවෙනි ආරම්භය වුණේ බාන්ස් ප්ලේස් එකේ ඕල් කට් ලොජ්. එතනින් ආරම්භ වෙලා ඔය ශාසන සේවක සමිතිය ආරම්භ වුණා. අති ගෞරවාර්හ පූජ්‍යපාද අම්පිටියේ රාහුල ගෞරවනීය නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ ජීවන චරිතයෙන් තොරතුරු බිඳක් අපි උන්වහන්සේගේ ශ්‍රද්ධා මූලික හඬින්ම දැනගනිමු. මම ආශ්‍රය කරන හදන භික්ෂුන් වහන්සේලා පින්දපාතයන්ට හැම කෙනෙක්ම කැමැති. මම බලාපොරොත්තු වෙන්නේ මේ විදිහට හදාගන්න. බලන්නේ මහණෙක් හඳුළු මට කිව්වා අඩු ගානේ 39ක් හරි හදන්න කියලා. මම බලාපොරොත්තු වෙන කොහොමද 100ක් හදන්නේ. පින්දපාතේ යනකට මිනිසුන්ගේ හරි පැහැදීමක් ඇති වෙනවා. අනිත් එක බුදුහාමුදුරු කිව්වනේ තත්තරේ යාම ජීවන් උත්සාහ කරණීය කියලා. ඉන්දියාලෝ භෝජන නිසා පබ්බජ්ජා සතතේ යාව ජීවන් උත්සාහ කරණීය. දිවි තිබෙන තුරු උත්සාහවත් වෙන්න පිළිපාත යන්න. ඒක බොහොම හොඳේ ගල්ලිවිස සංගරාජ හඳුර අපි අනුගමනය කරන්න ඕනේ. අම්පිටියේ ශ්‍රී ලාහුල නායක ස්වාමීන් වහන්සේට මේ අවුරුද්දේදී අවුරුදු 100ක් වෙනවා. දැන් උත්කලව සිටියත් ඒ ස්වාමීන් වහන්සේගේ මහාන කාලය තුලදී විශාල වශයෙන් සේවයක් ශාසනික වශයෙන් සිදු වුණා. ඒ කරන ලද සේවාවන් අතර මට පෙනෙන හැටියට ඉතාමත් වැදගත් සේවාව තමයි ශාසනික සේවාව තමයි මහරගම භික්ෂු අභ්‍යාස මධ්‍යස්ථානය ආරම්භ කරලා අපේ මඩියේ මහානායක ස්වාමීන් වහන්සේ සමඟ ආරම්භ කළා සගුණෙන් යුත් භික්ෂු පරපුරක් ඇති කිරීම. ඒ සගුණය කිව්වහම ව්‍යක්ත විනීත විශාරද බහුශ්‍රුත ධම්මදර ධම්මානුධම්ම පටිපන්න
අන්න ඒක තමයි අපේ බලාපොරොත්තු වනේ භික්ෂු අභ්‍යාස මධ්‍යස්ථානය ආරම්භ කරලා අපේ නායක ස්වාමින් වහන්සේගේ රාහුල ස්වාමින් වහන්සේගේ බලාපොරොත්තුව. දැන් ඒකට තමයි අපි සාසන සේව සමිතිය කියලා සමිතියක් ආරම්භ කෙරුවේ. ඒ සාසන සේව සමිතියේ ප්‍රධාන අරමුණ තමයි එවැනි භික්ෂුන් වහන්සේලා මේ පිටවීමට නැත්නම් භික්ෂුන් වහන්සේලා බිහි කිරීමට උවමනා කරන ඒ පසුතලය ආරම්භ කිරීම සකස් කිරීම. සැපද වචන වලින් කියන්න බැරි තමයි සැපද මේ පැවිදි ජීවිතය. අප්පා මේ වගේ උතුම් ජීවිතයක් ලෝකේ තවත් නැහැ. මම ප්‍රාර්ථන්නේ මේ ජාතිය මට සසර දුකෙන් මිදෙන්න බැරිනම් ජාතියක් ජාතියක් පාසා මහණ වෙන්න. ජාතියක් ජාතියක් පාසා කැදී භවනා කරමින් ඉන්න. තවත් ඒකට හුඟක් අනුගාන්තු ඉන්නවා එන්න. දැන් මම පටන් ගත්තොත් ඒක මම ළඟදී පටන් ගන්න හිතාගෙන ඉන්නවා. මේ පටන් ගත්තොත් ගාන දෙනකෙ කැලිට භවනා කරනවා. සේවන වියට පාතබන අපේ අම්පිටිය ශ්‍රී රාහුල නායක මහින්පාණන් වහන්සේ අපේ ගුරුදේවෝත්තමයන් වහන්සේ අප කල්පනා කරන්නේ අපේ සංසාර ගමනේ අපට ලැබිච්ච මහනීයම වස්තුවක් හැටියට ඉතාම උතුම් සත්පුරුෂ පුරුෂෝත්තමයෙකු හැටියට අපි ඉතාම කුඩා කාලේ උන්වහන්සේගේ හෙවනට ඇවිදී උන්වහන්සේ යටතේ එවාගේම අපවත්ී වදාළ අග්‍රමහා පඬිත මඩිහේ පඤ්ඤාසීය මහානායක මාහිමියන් වහන්සේ කියන මේ ගුරුදේවෝත්තමයන් වහන්සේලා දෙපළගේ හෙවනේ අපි හැදුනා වැඩුණා. එයින් ලබාගත් සිසිලස, එයින් ලබාගත් අත්දැකීම්, එයින් ලබාගත් නුවණ සසුන පිළිබඳව හැඟීම දෙපොණයි කියලා කියන්නට බෑ. උන්වහන්සේලාගේ විශේෂත්වය වන්නේ, උන්වහන්සේලාගේ ආචාර්යත්වයේහි සුවිශේෂත්වය වන්නේ විශිෂ්ට ආදර්ශයයි. ගුරුවරයන් වහන්සේ නමකගේ ආදර්ශය කියන එක මොනතරම් වටිනවාද කියන එක අපි කාටත් අමුතුවෙන් කියන දෙයක් නෑ. උන්වහන්සේ කිසි විටකවත් අපට වරදකට යොමු වෙන වචන මාත්‍රයක් ප්‍රකාශ කරලා නෑ. කිසි විටකවත් අපට නමකකට යන්න කරුණක් ප්‍රකාශ කරලා නෑ. අවවාදයකින්වත් ආදර්ශයකින්වත් අවස්ථානුකූලව යම් යම් උපාශීලී අවස්ථාවලදීවත් ඒ කිසිම විටකවත් උන්වහන්සේ එබඳු දෙයක් අපර කෙරෙහි කරලා නැහැ, කිසිදු ශිෂ්‍යයෙකු කෙරෙහි. ඒ වාගේ උන්වහන්සේ හැම වෙලාවෙම අපට ධීරිය ලබා දුන්නේ, ධෛර්යය ලබා දුන්නේ මේ සසුන රැකීමට ඒ සඳහා පිළිවෙත් පිළිමේ තියෙන අවශ්‍යතාව පිළිබඳවයි. ඉතින් ඒ වාගේ උත්තමයන් වහන්සේ නමක් මුළු ජීවිත කාලයෙම විශේෂයෙන්ම මහර්ගම ශ්‍රී වජිඥාන ධර්මායතනය ඔය තත්ත්වයට පත් කිරීමට ආරම්භයේ ඉඳලාම එහි පුරෝගාමී වෙමින් ඒ සංවර්ධනයේ කටයුතු සිද්ධ කරමින් එවාගේ භික්ෂුන් වහන්සේලා පුහුණු කිරීමේ කටයුතු ආරම්භ කරලා කියන්නට බැරි තරමේ මහා බැරෑරුම් කාර්යයක් මේ සම්බුද්ධ ශාසනය වෙනුවෙන් ඉෂ්ට කළේ අපේ අම්පිටියේ ගුරුදේවෝත්තමයන් වහන්සේ. උන්වහන්සේ කරපු කැපවීම අපව හදා ගැනීම සඳහා අප විතරක් නෙමෙයි ඇසුරු කරන දායක දායිකාවන්ගේ ඒ පෞල්ලත් එක්කම ඒ දිනුව සාදා ගැනීම සඳහා පරලෝ සුභ සාධනයේ සඳහා බොහෝම කරුණාන්විතව දයානුකම්පාවෙන් උන්වහන්සේ කළ මඟ පෙන්වීම ඉතාම ආශ්වාදනීය, ඉතාම ආශ්චර්යජනකයි. ඉතින් උන්වහන්සේ ඇත්ත වශයෙන්ම ගුරුවරයෙකු සතු විශිෂ්ට ගුණාංග උන්වහන්සේ තුළ තිබුණා. මම කල්පනා කරන්නේ අපේ පැලෑනේසරි වජිරඥාන මහානායක මාහිමියන් වහන්සේ උන්වහන්සේගේ ශිෂ්‍ය රත්නයක් තමයි අපේ අම්පිටියේ ලොකු හාමුදුරුවන් වහන්සේ. උන්වහන්සේගේ ශිෂ්‍යයන් වහන්සේලා විශාල පිරිසක් හිටියා. අපේ නාරද මාහිමියන් වහන්සේ, පියදස්සී නායක හාමුදුරුව, මඩිහේ මහානායක මාහිමියන් වහන්සේ. ඉතින් මේ කියන විශාල සංඝ පිරිස ශිෂ්‍ය පුත්‍රයන් වහන්සේලා අතර විශාල කාර්යභාරයක් කරලා තිබෙන්නේ අපේ අම්පිටියේ ලොකු හාමුදුරුවන් වහන්සේ අපේ මඩිහේ මහානායක මාහිමියන් වහන්සේත් සමග. ශිෂ්‍ය පුත්‍රයන් වහන්සේලා හැදීමෙන් තමයි මේ ශාසනයේ අනාගතය ආරක්ෂා වෙන්නේ. ශාසනයේ අනාගතයට නියම ගමන් මඟ පැහැදිලි කරලා ස්ථාවරත්වයට පත් කරන්නේ ඉතාම හොඳ ශිෂ්‍ය පුත්‍රයන් වහන්සේලා, ශිෂ්‍යයන් වහන්සේලා හැදීමෙන්. අන්න ඒ කාර්ය දූරදර්ශීව දැකලා අපේ ලොකු හාමුදුරන් වහන්සේ උන්වහන්සේගේ ජීවිතයේ වැඩි කාලයක් ඒ වෙනුවෙන් කැප කළා. උන්වහන්සේ කිසිම පෞද්ගලික අර්ථයක් බලාගෙන නෙමෙයි, තමන්ගේ ප්‍රයෝජනයක් සලකාගෙන නෙමෙයි, කීර්ති ප්‍රශංසාවක් ලබාගෙන නෙමෙයි, හැම වෙලාවෙම උන්වහන්සේ අවධාරණය කළේ බුද්ධ ශාසනය ආරක්ෂා කිරීම, මහානකම හොඳට රැක ගැනීම,
මෙතන විනයානුකූලව පැවතුම් දිනු කර ගැනීම මේ වාගේ කාරණාවන්ට තමයි උන්වහන්සේ හැම විටම අපට ධෛර්යය ලබා දුන්නේ ධීරිය ලබා දුන්නේ ඒ වාගේ ආචාර්යෝත්තමයන් වහන්සේ නමක් අතිශයින්ම දුර්ලභයි අප කල්පනා කරන්න මේ සංසාර ගමනේ එබඳු උත්තමයන් වහන්සේ කෙනෙකුගේ දැකීම උන්වහන්සේගේ හැවන ලැබීමම අප කළාව මහා පුණ්‍ය කර්මයක් හැටියට පින්කමක් හැටියටයි ඒ නිසා අපි උන්වහන්සේට මේ අවස්ථාවේදී තාම උන්වහන්සේ දැන් වයෝවෘද්ධ තත්ත්වයේ පසුවන්නේ මහරගම ධර්මායතනයේ උන්වහන්සේට තුනුරුවන්ගේ සෝවිසි මහා ගුණානුභාව බලයෙන් නිදුක් නිරෝගී සුව සම්පත ලැබේවා දිගාසී වේවා කියා තාම ගුරු බැති පිළිපා පෙරටුව ප්‍රාර්ථනා කරන්න කැමතියි ප්‍රඥාව සහ ශීලයේ නැමැති ආලෝකයෙන් ජනතාව නැමැති කුමුදුවනිය බබලවන්නා වූ චන්දයා හා සමාන වූ යම් කෙනෙක් විද්‍යා ශාස්ත්‍රයන්හි ප්‍රවීණව ත්‍රිපිටක බුද්ධ වචනය නැමැති මුහුදෙහි පරතරටපත් වූවාහුද ඒ පැලෑනේ ශ්‍රී වජ්‍රඥාන නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ දිවගුරුන් හා සමාන වූහ. ඇදුරුතුමන් මෙන් පැනවත් වූ සසුනෙහි බැතිසිත් ඇති රාහුල ස්වාමීන් වහන්සේ එතුමන් වහන්සේගේ ශිෂ්‍ය වූවෝය. උන්වහන්සේගේ අත්තකුරින්ම රචිත ලිපියකින් කොටසක් අපි මෙලෙස උපුටා ගත්තා. අභිමානනීය වූ යතිවර ජීවිතයකට උරුමකම් කියූ අප ගෞරවනීය නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ තවත් චිරාත් කාලයක් නිදුක් නිරෝගීව සුවෙන් වැජඹේවා.